හරි මං ගිහලා තියෙනවා reactnativepaper.com කියන සයිට් එකකට. මේ සයිට් එක ඇත්තටම ගත්තොත් මේ සයිට් එක හරහා අපිට React Native UI components pack එකක් අරගන්න පුළුවන්. සරලවම කිව්වොත් React Native UI component designing theme framework එකක් තමයි මේ React Native paper කියලා කියන්නේ. එතකොට අපිට React Native paper හරහා ලබා දෙනවා component set එකක්, buttons, text fields, ඊට පස්සේ checkbox ඒ විදිහේ pre-define කරපු component set එකක්, UI component set එකක් අරගන්න පුළුවන් library එකක් තමයි React Native paper කියලා කියන්නේ. මම එතකොට මේ library එක හරහා use කරන්න හදනවා මෙන්න මේ loading indicator එක. අපි මුලින්ම බලමු docs වලට ගිහිල්ලා docs වලට ගියාට පස්සේ මට පුළුවන් components වලට යන්න. හරි ඊට පස්සේ components වල තියෙනවා පළවෙනිම component එක activity indicator කියන එක. අපිට මෙන්න මේ activity indicator එක use කරන්න පුළුවන් යම්කිසි progress එකක් වෙනවා කියලා user ට දැනුම් දෙන්න. user indicate කරන්න අපිට මෙන්න මේ component එක use කරන්න පුළුවන්. හරි අපි බලමු කොහොමද මේ theme එක apply කරගන්න library එක apply කරගන්නේ කියලා. මම යනවා guides වලට. guides වලට ගියාට පස්සේ මෙන්න තියෙනවා theme එක install library එක install කරගන්න අවශ්‍ය command එක. මේක node package එකක් විදිහට අපිට install කරගන්න පුළුවන්. මම copy කරනවා මේ line එක. ඊට පස්සේ code එකට ගිහිල්ලා මට පුළුවන් line එක paste කරන්න. හරි මම React Native paper library එක install කරනවා. library එක install වෙන අතරේ අපි බලමු documentation එක ඊළඟට කියලා තියෙන එක. ඊළඟට කියලා තියෙනවා React Native safe area context කියලා library එකක් install කරන්න. ඊට පස්සේ React Native vector icons කියලා library එකක් install කරන්න තියෙනවා. දැනටමත් අපිට අපි මේ library සාමාන්‍යයෙන් දානකොට දැන් උදාහරණයක් විදිහට ගත්තොත් navigation library එක දානකොට අපි මෙන්න මේ safe area context කියන library එක already දාලා තියෙන්නේ අපි project එකට. ඒ හින්දා අපිට check කරලා බලන්න පුළුවන් දැනටමත් අපේ existing library ද මේ අපි apply කරන්න යන්නේ කියලා මේ library එක දාන්න කලින්. library එක already තිබ්බත් අපිට මේක දාන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ. හැබැයි දැනටම තියෙන library එකක්ද කියලා හොයාගන්න පුළුවන් මෙන්න මේ package.json එකට ගිහිල්ලා. එතකොට අපිට බලා ගන්න පුළුවන් දැනටමත් ඒ library එක තියෙනවා. ඒකින්ද ආයෙමත් ඒ library එක install කරන්න අවශ්‍ය නැහැ. එතකොට vector icons කියන library එකක් තියෙනවා. ඒකින්ද මම මේ libraries දෙක දාන්න යන්නේ නැහැ ආයිමත්. මොකද දැනටමත් මගේ තියෙන හින්දා project එකේ ඔයාලගේ project එකේ මේ libraries නැත්තම් ඔයාලට පුළුවන් React Native paper library එක දාපු විදිහටම ඒ libraries දෙකත් add කරගන්න. හරි ඊට පස්සේ optional configurations වගේක් තියෙනවා. මම ඒක skip කරන්න. හරි ඊට පස්සේ අපි යමු usage එකට. usage එකේ මෙන්න තියෙනවා paper theme එක කොහොමද apply කරන්න කියලා application එකට. එතකොට paper theme එක apply කරද්දී මෙන්න මේ තියෙන්නේ app component එක. මම කලින් tutorials වලදී කියා දුන්නා app component එක තමයි hierarchy එක උඩින්ම හදන component එක. එතකොට අපිට සම්පූර්ණ application එකටම theme එක apply කරන්න ඕන නම් අපිට පුළුවන් app component එක wrap වෙන විදියට paper provider tag එක හරහා paper theme එක apply කරන්න පුළුවන්. එතකොට මම මෙන්න මේ tag එක copy කරගන්නම්. එතකොට බලන්න ඕනේ ඊට කලින් paper theme එක paper library එක install වෙලා ඉවරද කියලා. හරි එතකොට මගේ දැන් install වෙලා ඉවරයි. මම යන්නම් app.tsx file එකට. එතකොට මේක තමයි hierarchy එකේ උඩින්ම තියෙන component එක. ඒ component එකට තමයි අපි paper provider දාගන්න ඕන. එතකොට මට පුළුවන් දැනට තියෙන component එක cover වෙන විදියට paper provider දාගන්න. ඊට පස්සේ මට පුළුවන් import කරන්න React Native paper කියන module එකේ. හරි. ඊට පස්සේ අපිට පුළුවන් theme එකට දාලා configurations කරන්න මෙන්න මේ code එකෙන් අපිට පුළුවන් theme object එකක් හදාගන්න මේ විදියට. එතකොට theme object එක අපිට කියන්න පුළුවන් අපේ application එකේ primary color එක මේක, secondary color එක මේක, ඒ විදිහට කියන්න පුළුවන්. example එකක් විදිහට ගත්තොත් අපි ගමු Facebook application එක. Facebook application එක එතකොට primary color එක වෙන්නේ blue. ඊට පස්සේ secondary color එක වෙන්න පුළුවන් එක්ක white එහෙම නැත්නම් black. ඒ වගේ color එකක් වෙන්න පුළුවන්. එතකොට මට මේ විදිහට theme එකක් define කරන්න පුළුවන් මේ paper කියන library එක හරහා. මම මේ code එක copy කරගන්නම්.
ඊට පස්සේ අපිට පුළුවන් theme object එක හදාගන්න app.tsx ෆයිල් එකේම default theme එක අපිට පුළුවන් import කරගන්න මේ විදියට. එතකොට default theme color මේ විදියට import කරලා ඊට පස්සේ මට පුළුවන් primary color එක කියන්න. අපි දැන් මේ හදන්නේ pizza shop එකකට ඉඳන් අපිට පුළුවන් primary color එක orange වගේ තියන්න. මම secondary color එක දැන්ට yellow ම තියන්න. අපිට පස්සේ වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ theme එක apply කරන්න පුළුවන් paper provider කියන tag එක හරහා. මම කියනවා theme එක. මෙන්න මේ theme object එක. හරි. එතකොට දැන් මම paper provider paper library එක apply කරන් තියෙන වගේ project එකට දැන් මට application එක ඇතුලේ paper හරහා ලබා දෙන components use කරන්න පුළුවන්. එතකොට paper හරහා ලබා දෙන component එකක් තමයි මම ඔයාලට මුලින්ම පෙන්නුවේ activity indicator එක. components වලට ගියාට පස්සේ මුලින්ම තියෙන activity indicator එක. මේ තියෙන activity indicator එක කොහොමද use කරන්නේ කියලා අපි බලමු. එහෙනම් කොහොමද ඒක ඊළඟට අපේ login process එකේදී අපි use කරන්න කියලා. මම type කරන් තියෙනවා username එකයි password එකයි. දැනට අපිට පුළුවන් එතකොට sign in button එක click කරාට පස්සේ පොඩි delay එකක් එනවා. ඒක ඇත්තටම internet connection එක අනුව වෙනස් වෙන්න පුළුවන්. delay එකකට පස්සේ ඊළඟට home page එකට redirect වෙනවා. මෙතනදී කියනවා can't find user කියලා. ඒ කියන්නේ user හොයාගන්න බැරි නම් ඒක ඒ විදිහට කියනවා. එහෙම නැත්තම් home page එකට redirect වෙනවා. කොහොම හරි අන්නේ දැකපු delay එක indicate කරන්න තමයි අපි indicator එකක් use කරන්න ඕන. අපි බලමු කොහොමද කරන්නේ කියලා. මම එතකොට ඉන්නේ දැන් login screen කියන ෆයිල් එකේ. මේ ෆයිල් එකේ එතකොට මේ බටන් එක ක්ලික් වෙන කොටසට මම යන්න. බටන් එක එතකොට ක්ලික් වෙන්නේ login field එකේදී. sign in button එකේදී. හරි. එතකොට මේක තමයි බටන් එක. මේ බටන් එක මට චෙක් කරන්න පුළුවන් මේ මෙන්න මෙතන border radius එක change කරොත් මේ බටන් එකේ radius එකත් change වෙන්න ඕන. ඉතින් අපිට හොයාගන්න පුළුවන් හරියට මේ code එකේ අපි කතා කරන මේ component එකද මෙතන තියෙන්නේ කියලා අපිට ඒකින් idea එකක් ගන්න පුළුවන්. මුලින්ම මම server එක ආයෙමත් start කරගන්න. එතකොට paper library එක දාන්න කලින් ඔයාලා server එක stop කරගන්න ඕන. stop කරාට පස්සේ paper library එක install කරන්න පුළුවන්. install කරාට පස්සේ ආයෙමත් server එක start කරන්න ඕන. එතකොට තමයි install කරන libraries apply වෙන්නේ අපේ application එකට. හරි. එතකොට application එක run වුණා. අපි බලමු border radius එක change කළා. හරි. එතකොට මේ button එක ඔන්න හදලා තියෙන්නේ මෙන්න මේ කොටසේ. එතකොට මම ඉන්නේ දැන් sign in button කියන component එක ඇතුලේ. හරි. එතකොට මෙහෙම දෙයක් අපිට කරන්න පුළුවන්. අපිට පුළුවන් user name එක සහ email එක සහ password එක type කරලා button එක click කරාට පස්සේ login process එක වෙනකන් login process එක complete වෙනකන් අපිට පුළුවන් process එකක් වෙනවා කියලා user indicate කරන්න indicator එකක් හදන්න පුළුවන් මේ button එක ඇතුලේ. මම ඒක මෙහෙම කරලා පෙන්නන්නම්. මම මේ icon එක comment කරනවා දැනට. comment කරන්න පුළුවන් අපිට control එකයි slash එකයි press කරාට පස්සේ අපිට comment කරන්න පුළුවන්. මම හදනවා එතකොට දැන් indicator එකක්. activity indicator. මේක අරගන්න ඕන React Native paper කියන library එකේ. අපි බලමු save කරලා. හරි. එතකොට ඔයාලට පේනවා දැන් progress bar එක progress circle progress එකක් rotate වෙනවා අපි button එක ඇතුලේ. එතකොට color එක orange වෙලා තියෙන්නේ. අපි theme color එක වෙන්නේ orange හින්දා මම මේකේ color එක වෙනස් කරන්නම්. අපිට පුළුවන් color කියන attribute එකෙන් color එක change කරන්න. මම දෙන්නම් white වගේ color එකක්. හරි. එතකොට මෙන්න මේ වගේ දෙයක් බටන් එක ක්ලික් කරාට පස්සේ server side එකත් එක්ක connect වෙලා login එක check වෙනකන් අපි user ට පෙන්වනවා progress bar එක. එතකොට user දන්නවා මොකක් හරි දෙයක් වෙනවා කියලා. progress එකක් වෙනවා කියලා. progress එකෙන් පස්සේ username password හරිනම් අපිට පුළුවන් ආයිමත් icon එකට change කරවන්න. එහෙම නැත්නම් username password වැරදි නම් ඒත් අපිට පුළුවන් ආයිමත් icon එක appear කරවන්න. activity indicator එක hide කරලා. එහෙනම් අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. අපිට ඒකට use කරන්න පුළුවන් state mechanism එක.
මං හදාගන්නම් ස්ටේට් වේරියබල් එකක්. අපි හිතමු මං කියන්නම් ඒකට වේරියබල් එක is login කියලා. log වෙමින් තියෙනවද නැද්ද කියන අදහස තමයි මම එකෙන් දෙන්නේ. set is login. මේකට මම හදාගන්නම් boolean විදියට මේ state variable එක. එතකොට මම log වෙමින් තියෙනවා නම් මම කියනවා is login කියන එක true කියලා. log මේ process එක වෙන්න කලින් අවස්ථාව එතකොට false. process එක උනාට පස්සෙත් අවස්ථාව false. process එක වෙන අවස්ථාවේ විතරක් මේ value එක true කරනවා. එහෙනම් අපි මෙහෙම දෙයක් කරන්න පුළුවන් මට. බටන් එක ක්ලික් කරාට පස්සේ ක්ලික් කර ගමන් login process එක start වෙනවා. එහෙනම් බටන් එක ක්ලික් කර ගමන් මම මේ කමෙන්ට් කරපු කෝඩ් එක අයින් කරන්නම්. බටන් එක ක්ලික් කරපු ගමන් go to home function එක call වෙනවා. එතනින් get user function එක call වෙනවා. එහෙනම් මට පුළුවන් ඇත්තටම මෙන්න මේ go to home කියන function එකේ මුලදී කියන්න login process එක start වෙනවා කියලා. start වෙනවා කියන්නේ මම කියනවා set login true කරන්න කියනවා. මේ විදිහට. ඊට පස්සේ user get user අරගන්න query එක execute වෙනවා Firebase server එකත් එක්ක. එතකොට ඒ process එකෙන් පස්සේ ඒ process එකට තමයි ඇත්තටම delay එකක් කියන්නේ. ඒ process එකෙන් පස්සේ අපි ඊළඟට ගත්තොත් මේ then කියන scope එක execute වෙනවා. එහෙනම් මට then කියන scope එකට ආවා කියන්නේ මගේ progress එක ඉවරයි කියන එක. එහෙනම් මට කෙලින්ම කියන්න පුළුවන් then එක ඇතුළේදී set is login false කියලා. හදිස්සියරි මේ query එකේ මොකක් හරි ප්‍රශ්නයක් වෙලා මෙතනින් error එකක් ආවොත් example එකක් විදියට අපේ Firebase connection එකේ මොකක් හරි අපි හිතමු අපි වැරදියට configuration දුන්නට පස්සේ මේකෙන් error එකක් එන්න පුළුවන්. ඒ error එක catch කරන්න පුළුවන් මට මෙන්න මේ විදියට. then එකේ scope එක ඉවර වෙන්නේ මෙන්න මෙතනින්. මට පුළුවන් එතනින් අලුත් scope එකක් පටන් ගන්න catch කියලා. මම ඒකට දෙන්නම් අලුතෙන් arrow function එකක් e කියලා. එතකොට හදිස්සියරි මේ query එකෙන් error එකක් ආවොතින් එතකොට catch එක තමයි execute වෙන්නේ. එහෙනම් මට එතනදී ආයිමත් පුළුවන් login process එක stop වුණා කියලා කියන්න මෙන්න මේ විදියට. ඊට පස්සේ මට අලුතෙන් alert එකක් අවශ්‍ය නම් දාන්න පුළුවන්. මම කියන්නම් මේ විදියට login fail. මෙතන මම කියන්නම් error කියලා. හරි. ඊට පස්සේ login එක success වුණත් මම කියනවා login process එක ඉවරයි කියලා. login එක fail වුණත් login process එක ඉවරයි කියලා කියනවා. හරි. ඊට පස්සේ දැන් එහෙනම් මෙතන කරලා තියෙන්නේ login එක පටන් ගනිද්දි මම කියනවා login process එක start කරා කියලා. login process එක ඉවරුණාට පස්සේ මම කියනවා login process එක end කරා කියලා. එහෙනම් මට මේ is login කියන state variable එක use කරලා දැන් පුළුවන් අර මම කලින් කිව්ව වැඩේ කරන්න. එහෙනම් මම මෙහෙම දෙයක් කරනවා. මම දැන් මෙතන අපි එක්ක icon එක visible කරන්න ඕන. එහෙම නැත්නම් activity indicator එක visible කරවන්න ඕන. මම මේ දේ කරන්න අලුතින් start කරන්නම් curly bracket එක. එතකොට මම මේක ඇතුලේ පුළුවන් TypeScript එහෙම නැත්නම් JavaScript ලියන්න. මම කියනවා මුලින්ම මෙහෙම. මම මුලින්ම condition එකකින් check කරනවා is login කියන variable එක. එතකොට මේ variable එක boolean එකක්. එක්ක මේ variable එක true වෙන්න පුළුවන් නැත්නම් false වෙන්න පුළුවන්. true කියලා කියන්නේ log වෙමින් තියෙන අවස්ථාව. එහෙනම් log වෙමින් තියෙන අවස්ථාවේදී මම user ට පෙන්වන්න ඕන මෙන්න මේ activity indicator එක. එහෙනම් is login the කියලා බලන්න මම question mark එකක් දානවා. ඊට පස්සේ මම is login නම් මම user ට activity indicator එක පෙන්වනවා. එහෙම නැත්තම් is login නෙමෙයි නම් මට පුළුවන් colon එකක් use කරන්න. මම එහෙනම් පෙන්නනවා user ට icon එක. දැන් එහෙනම් මම indicator එක පෙන්නන්නේ නැහැ. is login නෙමෙයි නම් මම පෙන්නනවා icon එක. අපි මේකට කියනවා conditional operator එක කියලා. මෙතනදී ඇත්තටම වෙන්නේ boolean එක true නම්
question mark එකෙන් පස්සේ කොටස තමයි execute වෙන්නේ. එහෙම නැත්නම් boolean එක false නම් colon එකෙන් පස්සේ කොටස තමයි apply වෙන්නේ. එහෙනම් අපිට මෙතනදී කියන්න පුළුවන් log වෙන අවස්ථාවකදී ඒ කියන්නේ log වෙවි තියෙනවා නම් login process එක යනවා නම් අපි එතනදී user indicator එක visible කරනවා. login process එක ඉවර නම් එහෙම නැත්නම් login process එක තාම පටන් ගන්න නැත්නම් අපි user icon එක පෙන්නනවා. හරි අපි මේක දැන් save කරගමු. ඊට කලින් මම මෙන්න මේ activity indicator එක අයින් කරගන්නම්. දැන් ඒක අවශ්‍ය නැහැ. හරි අපි save කරමු. save කරාට පස්සේ ඔන්න මුලදී icon එක පේනවා. ඒකට හේතුව is login false. ඊට පස්සේ අපි බලමු log වෙලා මම දෙන්නම් abc ඊට පස්සේ 1 2 3 අපි බලමු දැන් බටන් එක ක්ලික් කරලා එතකොට දැන් අර progress එක වෙනකන් අපිට බලා ගන්න පුළුවන් activity indicator එක. දැන් එතකොට මේක පේනවා කියන්නේ තාමත් progress එක යනවා කියන එක. ඔන්න දැන් progress එක ගිහිලා ඉවරුණාට පස්සේ එතනදි කියනවා can't find user කියලා. හරි. එතකොට මෙතන ඇත්තටම හේතුව වෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහෙන් වෙලා තියෙනවා react native error එකක්. ඒක ක්ලික් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් couldn't reach cloud files to backend in respond within 10 seconds. ඒ කියන්නේ මගේ කනෙක්ෂන් එක මේ වෙලාවේ ඇත්තටම slow. ඒ හින්දා තප්පර 10ක් ඇතුළත Firebase එක connect වෙන්න බැරි නම් Firebase අපිට error එකක් දෙනවා. ඒක තමයි මෙතන ඇවිල්ලා තියෙන්නේ. එහෙම නැතුව ඇත්තටම user කෙනෙක් හොයාගන්න බැරුව නෙමෙයි. හරි. අපි බලමු ආයෙම try කරලා. හරි අපි බලමු username password හරිද කියලා database එකට ගිහිල්ලා. හරි. පළවෙනි user එකේ තියෙනවා abc ඊළඟ user ඒ user ගේ password එක 1 2 3 අපි ආයෙම try කරලා බලමු. හරි එතකොට මට දැන් progress එකක් වෙනවා කියලා පේනවා. හරි එතකොට log වුණාට පස්සේ ඔන්න home page එකට redirect වෙනවා. මම ආයෙමත් back වෙන්නම්. මම type කරන්නම් වැරදි password එකක්. එතකොටත් මුලින්ම progress එක වෙනවා. check වීම වෙනවා. හැබැයි ඊට පස්සේ කියනවා incorrect email or password කියලා. error එක ආවට පස්සේ message box එක ආවට පස්සේ ආයෙමත් icon එකට මාරු වෙනවා. එහෙනම් progress එක වෙන වෙලාවෙදි විතරයි indicator එක පෙන්වන්නේ. මම කියන්නම් ඒක වෙන්නේ කොහොමද කියලා. බටන් එක ක්ලික් කර ගමන් set is login method එක හරහා මේ state variable එකේ value එක change වෙනවා. එහෙනම් අපි දන්නවා කලින් ටියුටෝරියල් වල ඉගෙන ගත්ත state variable එකක් වෙනස් වෙනකොට component එක re-render වෙනවා කියලා. එහෙනම් false වලින් true වලට මාරු වෙනකොට මේ සම්පූර්ණ component එකම ආයිමත් refresh වෙනවා. එහෙම නැත්නම් re-render වෙනවා. එහෙම re-render වෙනකොට මෙන්න මේ කොටසට ආවට පස්සේ දැන් is login කියන එක true නම් අන්න එතකොට ඒ හින්දා තමයි indicator එක අපිට visible වෙන්න පටන් ගන්නෙ. ඊට පස්සේ මේ process එකෙන් පස්සේ මං කියනවා set is login false කරන්න කියලා. false වුණාට පස්සේ ආයිමත් component එක re-render වෙන්න පටන් ගන්නවා. ආයිමත් re-render වෙනකොට is login false ඊට පස්සේ automatically අපිට icon එක පේන්න ගන්නවා. අපි ආයිමත් බලමු. login process එකේදී indicator එක පේනවා. process එක ඉවර වෙච්ච ගමන් icon එක පේනවා. එතකොට ඒ අපිට ඇත්තටම real time component re-rendering අවස්ථාවක් බලා ගන්න පුළුවන් හොඳ example එකක් තමයි මේ තියෙන්නේ. හරි එතකොට මේ tutorial එකේදී මට එතකොට කියා දෙන්න අවශ්‍ය උනේ font එක වෙනස් කරන විදිය සහ login එක indicate කරන විදිය userට. අපි ඊළඟ tutorial එකේදී බලමු කොහොමද user කෙනෙක් නැත්තම් profile එකක් create කරන්න කියලා Firebase database එකේ.